තවුස් ජීවිතය තෝරාගෙන අබිනිෂ්ක්‍මණය කොට මහවණේට පිවිසියා බෝසතාණන් වහන්සේ තාපස ජීවිතේ තෝරාගත් බව දැනගෙන සක්‍ර දේවේන්ද්‍රයින් උන්වහන්සේට තවුස් පිරිකර සහිතව මහ විශාල ආරාමයක් කුටියක් මහවණේ සකසන්න මවන්න පටන් ගත්තා सुमेध तापस्यानन वहांसे महावनेट पिविसिला तमंगे राजकीय ए सिटु वस्त्र सहित महावनांतरे अतुलट गिहिं ए वनांतरे इंदगिन कल्पना कला तमाविसिं तोरागत्ते कुमग्द तमाविसिं अतहरिन्ने कुमग्द कियला एविलाविदि मे सुमेध तापस्तुमा देक्का तमन हेंद पुरोगेन सिटिन राजकीय सिटु वस्त्रवल पवतिन्नावु आदीनवयन् ए राजकीय सिटु वस्त्र अलुत् अलुत् वस्त्र दरागन सिटीम अपहसुयि मुकद एवा इक्मनटम परण वेला यनवा ईलंगट उन्नहासे कल्पना कला मे अलुत् वस्त्र बाहिरायगे उपकारयेन उपदवन्न सिद्ध वेला तियेन ए वगेम तमयि ए अलुत वस्त्र वहा किलिटिवेला परण वेला गियाट पास्से नवत अलुत करवान्न महांसि गन्न ओने ईलंगट उन्नहासे कल्पना कला मेक इक्मनट होया गन्न बै महावनेदी मे राजकीय सलुपिली दरागन इन्नकोट अलुत नव वस्त्रयक महावने अतुलेदी सोया गन्नट बै ईलंगट तापस जीवितेट किलुटुई किलुटक मे गिहि वस्त्र दरागन इन्नकोट तापस जीवितेट एक किलुटक एकट हेतु ए हेतुवेन आसा उपदिनवा आश्रय उपदिनवा लस्सन बलन्न हितेनवा ए निसा गिहि जीवितेट मे तापस वस्त्र सुदुसु नै ईलंगट उन्नहासे कल्पना कला मे तापस जीविते मम मे राजकीय सलुपिली दरागन इंदला जलस्नानेकट पुंचि मोहतक मट लबुनो ए जलस्नाने करन मोहतेदी मे वस्त्र ओसवागेन पहरगेन सोरुं विसिं वस्त्र अरगेन यान्न पुलुवा ईलंगट कल्पना कला मे वस्त्र एंद पेलंदगेन इन्नकोट मट आडंबरयक एन्न पुलुवान् तवुसं अत्तरे लस्सनट हदिन पोरोन तवुसेक् किला मट हितेन्न पुलुवान् लोभी उपदिन्न पुलुवान् कियला दैन सुमेध तापसतुमा अपे बोसतानन् वहांसे तनिवम कल्पना कला दैन दीपंकर बुदुरजानन् वहांसे पहल वेला हिटिये मीट सारासंख्ये कल्पलक्षयकट पेर අපි එක සිහි කරගත්තා. එතකොට අපේ බෝසතාණන් වහන්සේ සුමේධ තාපසව ඉඳගෙන බලන්නේ ඒ කාලේ උන්වහන්සේ කල්පනා කරපු ආකාරය. සාරා සංකේ කල්පලක්ෂයට කලින් පාරමී පුරන්නත් කලින් උන්වහන්සේ කල්පනා කළේ ඊටාම ශ්‍රේෂ්ඨ ආකාරයට. ඉතින් මේ විදිහට කල්පනා කරලා උන්වහන්සේ ඒ ගිහි වස්ත්‍ර අතහැරලා දාලා චීවර පිළිගත්තා. ये चीवर पुरोगेन उन्नहासे कल्पना करना मे चीवर वल आनिसांस तीयनवा चीवर पेरवीमे ए तमाई मे सिवुरु बहु वटिन्ने नै बहु वटिन वस्त्र निमे ए निसा होरुंट मे देवल गन्न अवश्य नै सिवुरु पिरिकर होरुंट अवश्य नै ईलंगट बाहिर केनेक उपकारयेन तोरव मे चीवर सकस गन्न पुलुवन् महागान्न पुलुवन् पारे अनकोट मे वेटिला तीन वस्त्र कीपयक् एकतु करगेन महला चीवर हदागन्नत् पुलुवन् नमुत् मे पारे तीन वस्त्र एकतु करगेन गिहि वस्त्र हदागन्न बै एक अमारुयि एक प्रियजनक नै नमुत् चीवरय पांसुकूलिक उन्नत् रिदि कैलि एकतु करला हदागन्न पुलुवन् ईलंगट उन्नहासे कल्पना कला मे सिवुरु अनुंगे उपकारयेन तोरव तमंगे अतिम उन्नत् महागान्न पुलुवन् तमंगे अति उन्नत महागान पुलवा निशा सिवर वल आनीशांस तीयन एवगे मुन्हासे कल्पना कला मे सिवर सतुरांट गंड बै सोरुंट गंड बै एवगे मेट अवश्यकर्ण देवाल बहुम सुलभाय इक्मनिंग होयागान पुलवा अमारुंग होयागान देवाल निमे ईलंगट उन्हांसे कल्पना कला तपसट इताम उपकारी चीवर चीवर पुरोगनी इन्नकोट वस्त्रे गेन हितान्न देयक् नै
නැත්තම් සාමාන්‍ය කෙනෙකුට ඇඳුම් රාශියක් තියෙනකොට ඇඳුම් ගැන සෑහෙන හිතන්න ඕනේ. නමුත් චීවරයේ ස්වභාවයට අනුව කුමන ස්ථානයට ඇඳන් ගියත් එකම ස්වභාවයේ වස්ත්‍රයක් චීවරයක් තමයි ඇඳගෙන යන්න තියෙන්නේ. ඊළඟට සිවුරු පොරවගෙන ඉන්නකොට ඒ සිවුර නිසා වස්ත්‍රය නිසා ශරීරයට ලස්සනක් එකතු වෙන්නේ නැති හින්දා ඒ සිවුරු කෙලෙස් උපදවන්නේ නැහැ. ඊළඟට මේ චීවර කියන්නේ අල්පේච්ඡ වස්ත්‍රයක්. මොකද ඒ සිවුර තුල අවුරුදු 10 ගානක් පුරාවට සිවුරේ ස්වභාවය එකයි. දැන් අපි ගත්තොත් කලිසම් ඇඳුම් සාරි ගත්තොත් අවුරුදු 2න් 2කට වෙනස් වෙලා යනවා. නමුත් චීවරේ ගත්තොත් අවුරුදු 10 ගානක් පුරාවට සමහර වෙලාවට කල්ප ගානක් පුරාවට මේ ආකාරයෙන්ම චීවර තමයි භාවිතා වුනේ. ඒ නිසා ඒ චීවර වල තියනවා මේ විවිධ විවිධ දේවල් එකතු කරලා ආශාව වැඩි කරගන්න වර්ණ සහ එක එක පාට දිලිසෙන දේවල් එකතු කරගන්න දේවල් නැති නිසා ඒ චීවර අල්පේච්ඡ ජීවිතයට ඉතාමත්ම හොඳයි. ඒ වගේම චීවර පරිහරණය හරි පහසුයි. පරිහරණය හරි ලේසි. ඒ වගේම ඉතා ඉක්මනින් සිවුරු කිලිටු වෙන්නේ නැහැ. ඊළඟට කෙනෙක්ගෙන් ඉල්ලගන්නේ නැතුව හොයාගන්න පුළුවන් දෙයක්. ඒ වගේම තමයි ලෝභී සිතක් ඇති වෙන්නේ නැහැ. මේ සිවුරක් ඉල්ලුවොත් තව කෙනෙකුට දෙන්නත් පුළුවන්. ඊළඟට සිවුරු තෝරගන්න හරි ලේසි. ඇඳුම් තෝරගන්න ගියාට හරි අමාරුයි. සමහර වෙලාවට දවස් ගණන්. සමහර වෙලාවට හිතමනාපකම්, හිතේ ද්වේෂය, ආසාව මේ ඔක්කොම ඇති වෙනවා සමහර වෙලාවට ඇඳුම් තෝරන්න ගියාම තීරණ ගන්න බැරුව. නමුත් චීවර තෝරන්න එහෙම යුද්ධයක් නැහැ. කොහෙන් ගත්තත් සිවුරුම තමයි තේරෙන්නේ. ඒ නිසා මෙන්න මේ විදිහට මේ තාපස ජීවිතයේ වටිනාකම දැකලා සුමේද තාපසතුමා තවුස් ජීවිතයේ තවුස් වස්ත්‍ර සහිතව තෝරගත්තා ඒ ජීවිතය ගත කරන්න. මේ විදිහට තවුස් ජීවිතයේ තවුස් වස්ත්‍ර සහිතව තෝරගෙන උන්වහන්සේ මහා වනයේට ගිහිල්ලා තමන්ගේ හිත ධානාගත කරන්න පටන් ගත්තා. මේ විදිහට තමන්ගේ හිත ධානාගත කරගෙන යනකොට උන්වහන්සේට පුළුවන් වුණා සමත ධාන උපදවා ගන්න. ඒ සමත ධ්‍යාන තුළ රූපී ධ්‍යාන, අරූපී ධ්‍යාන උපදවාගෙන අෂ්ඨ සමාපatti උපදවා ගත්තා. ඒ උපදවාගත් අෂ්ඨ සමාපatti හේතුවෙන් උන්වහන්සේට පුළුවන්කම ලැබුණා අහසින් යන්නට පුළුවන් 이르දි ලබා ගන්න. ඒ වගේම බොහෝ විශ්මිත දේවල් කරන්න පුළුවන් මනෝමය 이르දි රාශියක් උන්වහන්සේට ලැබුණා. මේ අපේ බෝසතාණන් වහන්සේ සුමේද තාපස භවයේ ඉපදෙලා ඉදදී සිදු වූ දේ. ඉතින් මේ විදිහට අහසින් පවා යන්න පුළුවන් මහා විශාල දේවල් මවන්න පවා පුළුවන් 이르දි ලබාගත් සුමේද තාවසයාණන් මේ ආකාරයෙන් එකල දීපංකර බුදුරජාණන් වහන්සේ වැඩ වාසය කළ කාලේ මේ මනුලොව පහළ වෙලා 이르දි මතෙක්ව වැඩ වාසය කළා. සාදු සාදු සාදු. එකල එක් දවසක් ආකාසෙන් වඩන්නා වූ ඒ මාගේ සුමේද තාපස නම් වූ බෝධිසත්වයෝය. එදා සුද්ධෝදන වෙහෙර සිය රම්මවති නම් නුවරට ඒ දීපංකර නම් බුදුරජාණන් වහන්සේ වඩිනා මාර්ගය සරහන්නා වූ මිනිසුන් දැක විචාරය බුදුන් වඩිනා මගයයි අසා ආකාසයෙන් බැස මටද එක් අවකාශයක් දෙවයි ඉල්ලා සිටිසේක. ස්වාමිනී ඊට පස්සේ සිදුනේ ඊට පස්සේ ඉතාම සුන්දර සිදුවීමක් සිදු වුණා. දීපංකර බුදුරජාණන් වහන්සේ සුදවුන් කියන විහාරයේ වැඩවාසය කරලා රම්මියවතී කියන නගරයට වඩින දවස සුමේද තාපසතුමා ලුණු සොයාගෙන මේ නගරයට වැඩම කරද්දි මහා උත්සවයක් දැක්කා, මුතු වෙනසක්. ඒ මොහොතේ සුමේද තාපසතුමා මහ පොළොවට බැහැලා මිනිස්සුන්ගෙන් විමසුවා, මට කරන්න දෙයක් තියෙනවද? ඒ වෙලාවේ මිනිස්සු කල්පනා කළා සුමේද තාපසතුමා අහසින් බැස්සේ. අහසින් බැස්සා කියන්නේ මහා 이르දිමත් කෙනෙක්, මහා බල සම්පන්න කෙනෙක්, තෙදවත් කෙනෙක්.
ඉර්ධිමත් බල සම්පන්න තෙදවත් වූ ඒ ඉසිවර යානන්ට සාමාන්‍ය දෙයක් දීලා බෑ. ඒ නිසා මිනිස්සු කල්පනා කළා ඉතාමත්ම කරකස කඳුරක් දෙනවා කියලා. ඒ වල ගොඩලි ටික අයින් කරලා බුදුරජාණන් වහන්සේටත් ලක්ෂ 4ක් වූ රහතන් වහන්සේලාටත් වඩින්න පුළුවන් වෙන්න. ඉතින් ඒ කඳුර පෙන්නවා. ඒ කඳුර පෙන්නුවට පස්සේ දැන් සුමේද තාපසතුමා මේ ස්ථානෙට ගිහිල්ලා බලලා උන්වහන්සේ කල්පනා කළා මේ ස්ථානේ බුදුරජාණන් වහන්සේ වඩින්න බුදුරජාණන් වහන්සේට මාර්ගය සුවපහසුයෙන් වඩින්න හදන්න ඒ තරම් අමාරු නෑ. මට මගේ මනෝමය ඉර්ධිය භාවිතා කරලා මට එක අසුරු සැන ගහන මොහොතකින් මෙතන සම්පූර්ණයෙන් හදන්න පුළුවන්. උන්වහන්සේ කල්පනා කළා මට මේ සක්‍රයාගේ භවනේ තියෙනවා යොදුන් 100ක් උස පරසතු වෘක්ෂය. යොදුන් 100ක් උස පරසතු වෘක්ෂයට ගිහිල්ලා ඉර්ධියෙන් පරසතු මල් ගෙනල්ලා පරසතු මල් වලින් මේ කඳුර වහන්න පුළුවන් කියලා සුමේද තාපසතුමා කල්පනා කළා. ඊළඟට කල්පනා කළා එහෙම නැත්තම් මට පුළුවන් මේ අසුර භවනේ තියෙනවා පුළුල් නම් වූ වෘක්ෂය. මේ පුළුල නම් වූ මේ වෘක්ෂයේ තියෙන මල් ගෙනල්ලා මේ කඳුර පුරවලා මට වහලා දාන්න පුළුවන්. එහෙම නැත්තම් මගේ මේ උතුරු සලෝ විදිහට තියෙන චීවරය මට පුළුවන් බෙරහමක් වගේ ඇදලා ඉර්ධියෙන් මහ විශාල ප්‍රදේශයක් වහලා බුදුරජාණන් වහන්සේට වඩින්න ලක්ෂ 4ක් රහතන් වහන්සේලාට වඩින්න මේ මාර්ගය සකසන්න පුළුවන්. උන්වහන්සේ කල්පනා කළා එහෙම කළොත් ඒක මගේ මනෝමය ඉර්ධියෙන් කරපු පූජාවක්, දාඩිය බිඳක්වත් හෙලන්නේ නැතුව කරපු පූජාවක්. එතකොට ඒක කාය පූජාවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ සුමේද තාපසතුමා කල්පනා කළා මමත් සාමාන්‍ය මිනිස්සු වගේ කාය පූජාවක් කරන්න ඕන. මෙන්න මෙහෙම කල්පනා කරලා උන්වහන්සේ මොකද කළේ? පස් කූඩයක් අතට ගත්තා. උදැල්ලක් අතට ගත්තා. ඉර්ධිය පැත්තකින් තිබ්බා. ඉර්ධිය පැත්තකින් තියලා උන්වහන්සේ සාමාන්‍ය කෙනෙක් වගේ පස් අරගෙන කූඩෙන් අරන් ගිහින් අර කඳුර වහනවා. පින්වත්නි, ඒ අවට හිටපු මිනිසුන්ටත් මිනිස්සු විශාල ප්‍රමාණයක් එකතු වුණත් ඒ කාලය ඇතුළත ඒක වහන්න බෑ. නමුත් උන්වහන්සේ දාඩිය මුගුරු හෙලමින් අදිෂ්ඨානෙන් අත් නොහැර වීරියෙන් මේ කඳුර වහගෙන වහගෙන යද්දී මෙන්න පින්වත්නි බුදුරජාණන් වහන්සේ, දීපංකර බුදුරජාණන් වහන්සේ ඒ සුදවුන් විහාරයේ සිට රම්‍යවතී කියන නුවරට වැඩම කරනවා. රම්මිවතේ කියන නුවරට මාර්ගයේ වඩිනකොට මිනිස් වැෑත තියා සාදුකාර දෙනවා. අනිත් හැම තැනක්ම පාරේ සරසලා ඉවරයි. පාර ඔක්කොම වැලි අතුරලා හදලා ඉවරයි. දැන් සුමේද තාමසතුමා තාම දාඩිය දාගෙන රැය පුරාවට නිදාගෙනත් නැහැ. එක දිගට කාලත් නැහැ. මේ මහන්සියේ පස්ස හදිනවා. දැන් උන්වහන්සේට පේනවා ඈතින් බුදුරජාණන් වහන්සේ වඩිනවා. ඈතින් වඩිද්දි කල්පනා කළා තව දුරටත් මහන්සි වුණාට මේක සම්පූර්ණ කරන්න බෑ. මට ඉතිරි එක දෙයයි. ඒ තමයි මාගේ මේ ශරීරය. මේ ශරීරය මේ කඳුර හරහා දැන්ට ඉතුරුලා තියෙන මේ ඉඩකඩේ බුදුරජාණන් වහන්සේට ශ්‍රාවක රහතුන්ටත් පාලමක් කොට පූජා කරන්නට මට පුළුවන්. මට පුළුවන් තරම් ශක්තියෙන් මම මගේ ශරීරය දෙකට මැදින් කැඩෙන්නේ නැතුව මම දරාගෙන ඉන්නවා. බුදුරජාණන් වහන්සේ රහතන් වහන්සේලා මගේ ශාරීරිය මතින් වඩීවි කියලා හිතාගෙන උන්වහන්සේ මොකද කළේ? පස් කූඩේ තුදැල්ලත් පැත්තකින් තියලා බුදුරජාණන් වහන්සේ වඩින මාර්ගයේ ඒ ගොඩ කරමින් හිටපු ප්‍රදේශේ අඩුම ඉඩකඩක් තියෙන ස්ථානයේ ඒ තමන්ගේ ශරීරයට වඩා මදක් විශාලයි. ඒ ස්ථානයේ මුණින් අතට පෙරළුණා. මුහුණ යටට හිටින්න, බඩ යටට හිටින්න මුණින් අතට පෙරළුණා. මේ විදිහට පෙරලිලා උන්වහන්සේගේ කෙස් වැටිය කඩා දාලා දීපංගර බුදුරජාණන් වහන්සේගේ පැත්තට කෙස් වැටිය නිදහස් කරලා අත් දෙක දීපංගර බුදුරජාණන් වහන්සේගේ පැත්තට යොමු කරලා වන්දනා කළා. උන්වහන්සේට තේරුණා මගේ ශරීරයේ තවමත් දිග මදි. ඊට පස්සේ මොකද කළේ? යටිපතුල් දෙක දිග හැරලා ඇඟිලි පාදයේ ඇඟිලිවල දිගත් ගත්තා. අරගෙන දැන් සම්පූර්ණයෙන්ම මහ පොළොවේ වැතිරිලා මුණින් අතට නැමිලා උන්වහන්සේ බුදුරජාණන් වහන්සේ වඩින දෙසට ඒ වැතිලා ඉන්න ගමම්ම හිස ඔසවලා බැලුවා.
උන්වහන්සේට පේනවා බුදුරජාණන් වහන්සේගේ සිරිපායෝග පෙනෙන පෙනෙන නොපෙනෙන මානෙ වඩිනවා. ඒ පෙනෙන මානෙ වඩින සිරිපා සංගල් දේශ බලාගෙන දෙනෙත් පියාගෙන උන්වහන්සේ අදිෂ්ඨාන කළා. මේ තුන් ලෝකාග්‍ර වූ දීපංකර නම් බුදුරජාණන් වහන්සේගේ මේ පියුම් පෙතිවන් සිරිපායෝග මේ කඳුරේ මඩ පොදකින්වත් කිලිට නොවේවා. උන්වහන්සේට වෑයමකින් මේ කඳුරෙන් මේ පැත්තෙන් එහා පැත්තට පනින්නට සිදු නොවේවා. දීපංකර බුදුරජාණන් වහන්සේ මල් ඇතිරු පාලමක් මතින් වඩින්නාසේ සුවසේ මාගේ හිස මතින් මාගේ පිට මතින් මාගේ කඳ මතින් මාගේ කකුල් මතින් මාගේ ශරීරය මතින් වැඩම කරත්වා. දීපංකර බුදුරජාණන් වහන්සේ පමණක් නොව ඉන්මතු වැඩම කරන ලක්ෂ හතරක් රහතන් වහන්සේලා මාගේ ශරීරය මතින් වැඩම කරත්වා කියලා අදිෂ්ඨාන කළා. උන්වහන්සේ අදිෂ්ඨාන කළා දීපංකර බුදුරජාණන් වහන්සේත් ලක්ෂ හතරක් රහතන් වහන්සේලාත් වඩිනකොට මාගේ ප්‍රාණය නිරුද්ධ වුණොත් නිරුද්ධ වුණාවේ, මාගේ මරණය සිදු වුණොත් සිදු වුණාවේ, එසේ වුවහොත් මේ ජීවිතය කාය පූජාවක් පරිද්දෙන් බුදුරජාණන් වහන්සේට පූජා වේවා, එසේ වුවහොත් මේ ජීවිතය කාය පූජාවක් වශයෙන් රහතන් වහන්සේලාට පූජා වේවා කියලා අදිෂ්ඨාන කරගෙන ඇස් දෙක පියාගෙන අත් දෙක එකතු කරලා වැඳගෙන මුහුණ බිම උබාගෙන හිටියා පින්වත්නි. මෙන්න මේ විදිහට ඉන්නකොට දීපංකර බුදුරජාණන් වහන්සේ ළඟට වැඩම කළා. දීපංකර බුදුරජාණන් වහන්සේ දැක්කා සුමේද තාපසතුමා මේ කරන අදිෂ්ඨානේ. උන්වහන්සේට තේරුණා මේ වජ්‍රමය අදිෂ්ඨානයක්. උන්වහන්සේ මොකද කළේ? බැලුවා මේ සුමේද තාපසතුමාගේ අනාගතේ. උන්වහන්සේ දැක්කා සාරා සංකේය කල්ප ලක්ෂයකට පස්සේ සම්බුද්ධත්වයට පත් වෙන කෙනෙක් මේ මෙතන ඉන්නේ. ඒක ඒකාන්තයෙන් සිද්ධ වෙන දෙයක්. උන්වහන්සේ දැක්කා දීපංකර බුදුරජාණන් වහන්සේ සිනහ පහල කළා. ළඟින්ම හිටපු ශ්‍රාවක රහතන් වහන්සේ විමසුවා, ස්වාමීනි භාගතුන් වහන්ස සිනහ පහල කරන්න කාලය කිම, හේතුව කුමක්ද කියලා. ඊට පස්සේ දීපංකර බුදුරජාණන් වහන්සේ කියනවා, පින්වත් මහණෙනි ඔබට පේනවද මේ තාපසතුමා? එහෙමයි ස්වාමීනි. මේ තාපසතුමා එසේ මෙසේ කෙනෙක් නෙමෙයි, මහා ප්‍රතාපවත් වීරියකින් යුක්ත කෙනෙක්. මේ තාපසතුමා අද සිට සාරාසංකේය කල්පලක්ෂයක් ගිය තැන සම්මා සම්බුද්ධත්වයට පත්වෙන ජීවිතයක් උපදවා ගන්නවා. ඒ කාලෙදී මෙතුමාගේ පියා බවට පත්වෙන සුද්ධෝදන රජතුමා, මව බවට පත්වෙන මහා මායා දේවිය, ඊළඟට කුමාර ජීවිතේ ඉපදිලා 29 අවුරුද්දක්ම කුමාර ජීවිතේ ඉඳලා බිසෝ බවට පත්වෙනවා කියන යශෝදරා දේවිය, ඉන් අනතුරු අභිනිෂ්ක්‍රමණය කරලා සයවසක් දුෂ්කර ක්‍රියාකොට සම්මා සම්බුද්ධත්වයට පත්වෙනවා සිද්ධාර්ථ ගෞතම බුදුරජාණන් වහන්සේ වශයෙන්. ඒ තමයි පින්වත්නි අපේ බුදුරජාණන් වහන්සේට ලැබුණු පළමු නියත විවරණය. එය ලැබිය යුත්තේ බුදුරජාණන් වහන්සේ නමකගෙන්. දීපංකර බුදුරජාණන් වහන්සේ පාමුලදී අපේ බුදුරජාණන් වහන්සේට විවරණේ ලැබුණා, බෝසතාණන් වහන්සේට විවරණේ ලැබුණා. ඒ විවරණයෙන් පසු බුදුරජාණන් වහන්සේ ඉරිදීන් වැඩම කළා. තමන් වහන්සේගේ ශරීරය සුමේද තාපසතුමාගේ ශරීරය මතින් වැඩම කරවන්නේ නැතුව. ලක්ෂ හතරක් රහතන් වහන්සේලාත් සුමේද තාපසතුමා දෙස බලා ඉන් අනතුරුව ඒ ශරීරයට පය තියන්නේ නැතුව වැඩම කළා. මේ විදිහට පින්වත්නි මේ සිදුවීම සිදුණු මොහොතේ ඒ අවට හිටපු දහස් ගණන් මිනිසුන් සාදුකාර දුන්නයි පුවත ශ්‍රවණය කරලා. ඊළඟට දෙවියන් බඹුන් දක්වා අකනිටා බඹලෝ දක්වා මේ පුවත පැතිරී ගියා. දීපංකර බුදුරජාණන් වහන්සේ සාරා සංකේය කල්ප ලක්ෂයකට පසු සම්මා සම්බුද්ධත්වයට පත්වෙන බෝසත්වරයෙක්ට නියත විවරණ ලබා දුන්නා කියා. ඉතින් එදා ඒ සිදුවීම සිදු වුණේ මේ අපේ ඉදිරියේ වැඩ සිටින බුදුරජාණන් වහන්සේගේ අතීත ජීවිතයක් පරිද්දෙන් බොහෝ කාලයකට පිට සාරා සංකේය කල්ප ලක්ෂයකට පෙර. ඉතින් ඒ උතුම් බෝසතාණන් වහන්සේගේ අප්‍රමාණ වූ වීරියස්කන්ධයට අපගේ නමස්කාරය වේවා. සාදු
සාදු සාදු මේ පුවත ඇසූ දෙව් මිනිසුන් දුන් සාදුකාර ශබ්දය අකනිට බඹලොව දක්වා පැතිරගත්තේය එදා දීපංකර බුදුන් වැඳ පුදා ගැනීමට පැමිණියා වූ දස දහසක් සක්වල හතලිස් දහසක් වරම් රජදරුවෝ හතලිස් දහසක් දිව්‍ය මල් මිටින් පූජා කොට ගියෝ වූය තවද දස දහසක් සක් දෙවිවරුන්ද දස දහසක් සුමායා දෙවිවරුන්ද දස දහසක් සන්තුස්සිත දෙවිවරුන්ද දස දහසක් සුන්නිමිත්තා දෙවිවරුන්ද දස දහසක් පරිමිත්තා දෙවිවරුන්ද දස දහසක් සක්කල අරූපී අසන්දේ සත්වයන් හැර එක් ලක්ෂ පනස් දහසක් බ්‍රහ්මලෝකවල බ්‍රහ්මරාජයෝද යන මේ සියලු දේවේන්ද්‍රයද එකී එකී දිවි මල් මිටන් මිටින් බෝසතුන්ට පුදා ගියෝ වූය සාදු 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 විවරණ ලද කාලයේ පටන්ම සම්බුදු බව ලැබූ පසුත් අපමණ ආමිස ප්‍රතිපත්ති පූජාවන් ලබන්ට ඒ බෝසතාණන් වහන්සේ සුදුසු වුණා. ඒ උතුම් බෝසතාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සා පොතේ ගුරුන් වහන්සේ මොකද වුණේ ඊට පස්සේ? මෙසේ සාරා සංක කල්ප ලක්ෂයකින් ඉක්බිති දෙවි මිනිසුන් හට මොප්පුර දොරටු හරිනා සිද්ධාර්ථ ගෞතමයා නම් වූ සම්බුදු රජුන් ලෙසය සම්මා සම්බෝධිය සාක්ෂාත් කරන විවරණ සිරිලද අප මහ බුද්ධංකුරයන් වහන්සෝය මනෝ ප්‍රනාදීන පරිද්දෙන් සත්තක සංසාර සාගරයෙන් එතර කරවන්නට පාරමිතා සාගරයට වැද සසර රෝග නසන පුණ්‍ය පාරමී සපුරමින් පාරමී දම් පිරීම ඇරඹුවසේක දස දහසක් සක්වල කම්පා කරවමින් දස පාරමී දස උපපාරමී දස පාරමිත් පාරමී පුරමින් ඒ බෝසතාණන් වහන්සේ දස බිම්බ රක්සේනා පරදවාලන්නට ලොවට පෙන්නා වදාළ ඒ බෝසත් තිරිත සැබැහින්ම ආශ්චර්යය ස්වාමීනි අප මහා බෝසතාණන් වහන්සේ පාරමී දම් පෙරූ ඒ අසිරිමත් ශෝභාව පහදා දෙනු මැනව. පින්වත්නි බෝසතාණන් වහන්සේගේ ඒ ඉපැරණි පුවත පොතේ සඳහන් වෙන ආකාරය ඔබ ශ්‍රවණය කළේ. ඉතින් බෝසතාණන් වහන්සේ දැන් දීපංකර පාද මූලයේදී විවරණ සිරි ලබා ගත්තා. ඒ විවරණ සිරි